I've seen a lot of change, been through a lot of pain. Some things are not the same as they were a year ago, but all will be okay. I move on each and every day. The past is where it stays, way back a year ago. අයිබෝවන් ඉතින් රසබර දවසක් ප්‍රාර්ථනා කරනවා බජට් කිචන් එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝටම කොහොමද සතිය හොඳයිද ඉතින් මේ සතියේ වීඩියෝ එක පටන් ගන්න කලින් මට මතක් වෙනවා ගිය සතියේ වීඩියෝ එක ඒ කියන්නේ මම කියලා දුන්නනේ සරලව ෆීඩ්ස් එකක් හදාගන්න හැටි ඉතින් ඒකට එක එක විදිහේ කමෙන්ට්ස් ගොඩාක් එවලා තිබුණා ඉතින් මේ කමෙන්ට්ස් ඒපු හැමෝටම ගොඩාක් ආදරේ ගොඩාක් thank you ඉතින් ඒකම හැම එකම මම කියුවා. ඉතින් මූලික වශයෙන් කියන්න ඕනේ රොටි එක අමු නැහැ. මොකද ඒක මදකින්නේ විනාඩි 13ක් තැම්බිච්ච රොටි එකක්. ඒ වගේම තමයි ඒක කෑහම කිසිම ඇලර්ජික් එකක්වත් බඩේලියාමක්වත් කිසිම දෙයක් වෙන්නේ නැහැ. මොකද මම වීඩියෝ එක අප්ලෝඩ් කරන්නේ සතියකට කලින් කරපු එකක්. ඉතින් මේ සතිය ඇතුළත මොනවා හරි එහෙම ඇලර්ජික් එකක් අපහසුතාවයක් වෙනවා නම් මම ඒ වගේ වීඩියෝ අප්ලෝඩ් කරන්නේ නැහැ. මොකද මම අම්මා කෙනෙක්. ඉතින් පුංචි බබාලා තමයි ඒක හදලා කන්නේ. ඉතින් චොක්ලට්ුයි සෝසුයි කෑම බඩේ දැවිලෙනවයි කියන එක නම් මම එදා තමයි දැනගත්තේ. ඉතින් මම ඊට කලින් චොක්ලට් සෝස් දාලා කෑම ගෙදර හදලා කාලා තියෙනවා. ඉතින් ඒක මුකුත් ප්‍රශ්නයක් වෙලා නැති නිසා තමයි මම පීට්සා එකට එහෙම එකතු කරේ. ඉතින් එහෙම එකක් මම ඊට කලින් දැනගෙන ඉඳින්නේ නැහැ. හරි. පහුගිය කතාව වැඩක් නැහැ. ඒවා අපි ඩස්බින් එකට දාමු. හොඳයි අපි මේ සතියේ මොනවද හදන්න කියලා බලමු. අපි බලමු අපේ රෙසිපි බුක් එක. අද තියෙන්නේ කඳානි ඉඳන් අපිට රෙසිපි එකක් එවලා තියෙනවා හිරුනි නිසංසලා නංගි. නාන් රොටි. නාන් රොටි මම හිතන්නේ අපි අර සිරිපාදේ යනකොට අර තියෙන නිකන් රබර් එක වගේ ඇදෙන රොටි එකද? හරි. අපි බලමු මොනවද මේක හදන්න අවශ්‍ය මූලික අමුද්‍රව්‍ය ටික කියලා. ඊට්ස් තේ හැඳි එකක්, සීනි තේ හැඳි දෙකක්, මද රස්නේ උණු වතුර කෝප්පයක්, පාන් පිටි ග්‍රෑම් 250ක්, තලාගත් සුදු ලුණු බික් කිහිපයක්, පුංචියට කපාගත්තු මුරුංග කොළ ටිකක්, පොල් තෙල් සල්පයක්. ඉතින් ඔන්න ඔය ටික තමයි නාන් රොටි එක හදන්න අවශ්‍ය මූලික අමුද්‍රව්‍ය. ඉතින් ඒ නංගි අපිට කියලා තියෙන්නේ මුලින්ම ඊට්ස් වලට සීනි ටිකක් එකතු කරලා අපි ගත්ත වතුර එකෙන් මේසෙ දෙකක් ඒ භාජනයට දාලා මික්ස් කරලා වහලා තියන්න. පිපෙන්න ඉඩ තියෙන භාජනයක් ගන්න. පිපෙන්න තියෙන නිසා පස්සේ පාන් පිටි ලුණු සුදු ලුණු මික්ස් කරලා පිපුණාට පස්සේ ඊට්ස් එකත් එක්ක එකට දාගන්න. කිරි වතුර එකතු කරගෙන හොඳින් නනා ගන්න. පිටි මෝලිය පදමට එන්න. ඇලනවා වගේ නම් පොල් තෙල් දාලා පිටි ටිකක් දාලා අනා ගන්න. ටික වෙලාවක් පදම් කරලා පොල් තෙල් ගාලා වහලා පැයක් තියන්න. වතුර වැඩි වගේ නම් ඔක්කොම එකතු කරන්න එපා. වෙන කප්පයකට මුරුංග කොළ ටිකයි සුදු ලුණු ඉතුරු හැන්දයි පොල් තෙල් හැඳි තුනකුයි කවලම් කරගෙන පැත්තකින් තියාගන්න. පැයකට පසු පිපුණු ඩෝ එක අරගෙන හුලන් ටික අත ලාවට තද කරලා ඇරලා බෝල හදාගන්න. ඒවා තෙල් ටිකක තවරලා තැටියක තියලා පැය භාගයක් වහලා තියාගන්න. ඊපසු තැටිය සෝස් පෑන් එක අත් වෙන තියලා එක බෝලයක් අරගෙන ඕවල් ෂේප් එකකට රොටිය හදාගෙන තැටියට දාලා පුච්ච ගන්න. එක පැත්තක් දාලා අනිත් පැත්ත හරවලා අපි අර කලින් හදාගත්ත මුරුංග කොළ පේස්ට් එක බ්‍රෂ් එකක් ආධාරයෙන් රොටියේ උඩ ගා ගන්න. තැම්බුණාට පස්සේ ලිපෙන් බාලා රස බලන්න. ටිකක් කාලය ගත වුණාට හරිම රසයි. පිපෙන්න තියෙන කාලය විතරයි වැඩි. ලොකු වේදමක් වැය වෙන්නේ නැහැ. ඊට විතරයි කඩෙන් ගන්න තියෙන්නේ. ඔන්න ඔක තමයි හිරුනි නංගිගේ නාන් රොටි රෙසිපි එක. හරි එහෙනම් වැඩි වෙලා ගන්නද අපි ගිහින් හදමු නාන් රොටිය. හරි. අපි දැන් නාන් රොටි එක හදන්න පටන් ගමු. මුලින්ම සීනි තේ හැඳි දෙකකට ඊට්ස් තේ හැන්දක් දාගෙන කලවම් කරන්න. මද රස්නේ උණු වතුර කෝප්පෙන් මේස හැඳි 3ක් දාගෙන හොඳින් කවලම් කරලා ඊස් ටික පිපෙන්න ටිකක් වහලා තියන්න. විනාඩි 10කට පස්සේ මෙන්න ඊස් ටික බෝලේ වගේ වෙන්න පිපිලා තියෙවි. පස්සේ බෝල් එකකට පාන් පිටි ටිකක් දාගෙන ඒකට දාගත් සුදු ලුණු ටිකකුයි එකතු කරලා හොඳින් කවලම් කරන්න. දැන් ඊස් ටිකක් එකතු කරලා හොඳින් අනා ගන්න. සුදු ලුණු රසට අකමැති නම් ඔන්න සුදු ලුණු ටික දාගන්න එපා. වතුර ටික ටික එකතු කරමින් ඩෝ එක හොඳට අනා ගන්න. දැන් හරි. අනාගත්ත ඩෝ එක වහලා පැයක් වගේ තියන්න. පැයකට පස්සේ බලන්නකෝ ඩෝ එක හොඳට පිපිලා. ඊට පස්සේ ඩෝ එකේ හුලං ගතිය යන්න ආයි පාරක් ඩෝ එක හොඳට අනා ගන්න. අනාගත්තු ඩෝ එකෙන් චූටි රොටි බෝල ටිකක් හදා ගන්න. දැන් හරි. හදාගත්තු රොටි බෝල ටික ආයි පොල් තෙල් ටිකක් ගාලා පැය භාගයක් වගේ වහලා තියන්න පිපෙන්න. ඔන්න පැය භාගයකට පස්සේ
රොටි ටික නිකන් බනිස් වගේ වෙන්න පිපිලා. ඊළඟ පියවර විදිහට ඉතුරු සුදු ලූණු ටිකයි මුරුංග කොළ ටිකයි පොඩි කප්පයකට දාගෙන පොල් තෙල් මේසුණු දෙකක් එකතු කරලා කලවම් කරගන්න. පොඩි පේස්ට් එකක් හදාගන්න. දැන් අපි රොටි තැටිය ලිපේ තියමු. ඉතින් මම මේ අලුතෙන් ගත්ත රොටි තැටිය. මේක රුපියල් 200යි උනේ. මැටි වලින් තමයි හදලා තියෙන්නේ. දැන් හදාගත්තු රොටි බෝල ටික රොටි තැටියෙන් තියලා ඒක උඩින් අපි අර හදාගත්තු සුදු ලුණු පේස්ට් එකෙන් ටිකක් දාගන්න. රොටියේ අටපැත්ත චුට්ටක් පිච්චුනාට පස්සේ රොටි ටික අනිත් පැත්ත දාගන්න. දාගෙන ආයි ඒක උඩින් සුදු ලුණු පේස්ට් එකෙන් ටිකක් දාගන්න. දැන් හොඳට නාන් රොටි ටික පුච්ච ගන්නයි තියෙන්නේ. හරි. ඔන්න අපි නාන් රොටිය හදාගෙන ඉවරයි. කාලා බලමුනේ. නාන් රොටි එක හදලා ඉවරයි. ඉතින් මෙතන තියෙනවා රොටි 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි. රොටි 8ක් තියෙනවා. ඉතින් මම පරිප්පු හොදි ටිකක් අරගත්ත රොටි එක කාලා බලන්න. අපි දැන් එන කාලා බලමු නේද මේ රොටි එක රසද කොහොමද එන්නේ කියලා. ඉතින් මේ විදිහේ රොටි මම කාලා තියෙනවා සිරිපාදයක්දී අර කාන්ත මුදුන නගිලි තියෙන්නේ. නිකන් අර පුළුන් වගේ රොටි. ඒ රස දන්නේ කොහොමද අපි ටෙස්ට් කරලා බලමු මේක පිටේ කුෂියෙන්න. ඇයි අනන්නේ? ඉතින් එහෙම තමයි. ඔව්. ඉතින් වන්න කුෂිත් ආවා. අපි කමුද එහෙනම්? අරිප්පුත් එක කනවද? වැඩි. අපි. මුලින් මම නිකන් කෑල්ලක් කාලා බලන්න. සුදුලුණු රහ එනවා. කතරගුරු රහ එනවා තනින් පොළ හැපෙනකොට. ඒ සිරිපාද කාපු රොටි වලට වඩා ටිකක් රහ වෙනස්. ඒ කියන්නේ සුදුලුණු රහත් එක ටිකක් අමුතු රහක් එනවා. ඒ කියන්නේ අපි සිරිපාද කාපු රොටි වල සාමාන්‍යයෙන් පිටරා විතරනේ. මේක එහෙම නැහැ. මේකේ සුදුලුණු රහත් එක්ක කතරගුරු මේ මුරුංග කොළ වල රසත් එන නිසා රස ටිකක් වෙනස්. පරිප්පුරියක නියමයි. පාන් වගේ. රසයි. I've seen a lot of change, been through a lot of pain. Some things are not the same as they were a year ago, but all will be okay. I move on each and every day. The past is what ඉතින් මේකේ විශේෂ රසක් එන්නේ නැහැ මට. මට එන්නේ ඇත්තටම අර මේ සිරිපාද ගිහින් කාපු රොටි වල රස අර වෙනසකට කියලා එන්නේ සුදුලුණු රසයි මුරුංග රසයි එකට මික්ස් වෙලා එන එක තමයි. හරි ඉතින් ඔන්නෝමයි අපි හිරුණාංගිගේ නාන් රොටිය බජට් කිචන් එකේදී try කරලා බැලුවේ. මම ස්තුතියි හිරුණාංගි අපිට ඔයාගේ රෙසිපි එක එව්වට ඔයාගේ කාලය ශ්‍රමය වැය කරමින් අපිට ඔයාගේ මේ රෙසිපි එක එව්වා. ගොඩාක් ආදරෙන් කැමැත්තෙන් තමයි බජට් කිචන් එකේදී ඔයාලගේ රෙසිපි එක හැදුවේ. ඔයාගේ රෙසිපි එක හැදුවේ. ඉතින් නැවත වරක් බොහොම ස්තුතියි හිරුණාංගි ඔයාගේ රෙසිපි එක අපිට එව්වට. ඉතින් මේ වගේ ඔයාලට පුළුවන් ඔයාලගේ සරල කෙටි රෙසිපි අපිට එවන්න. ඉතින් අපි සූදානම් බජට් කිචන් එකේදී මේ රෙසිපි try කරන්න. ඉතින් අඩුපාඩු වෙන්න පුළුවන්, වැරදි වෙන්න පුළුවන්. ඉතින් මම හැමදාම කියනවා වගේ අපි මිනිස්සුනේ දේව හදාගෙන අපි ඉස්සරහට යන්නයි ඕනේ. තමයි මේ නාන් රොටි එකේ එහෙම විශේෂ රසක් එන්නේ නැති නිසා පරිප්පු හොද්දී, ඒ වගේම මිරිස් මාළු හොද්දක්, ලුණු මිරිසක්, පොල් සම්බෝලයක්, ලුණු තෙල් දාලා වගේ කෑමක් එක්ක ව්‍යංජනයක් එක්ක මික්ස් කරගෙන කෑවොත් මම හිතනවා මේකේ රස අපිට වැඩි කරගන්න පුළුවන් වෙයි කියලා. ඉතින් ඔයාලා එහෙම මේ නාන් රොටි එක try කරලා බලන්න. එහෙනම් බොහොම ස්තුතියි අද බජට් කිචන් එකත් එක්ක ඔයාලා හැමෝම එකතු වෙලා ඉඳියට අපි ඉන්න සුපුරුදු පරිදි ලබන සති සිකුරාදා මේ වගේම අලුත් සරල කෙටි කෑම වේලකින් හමු වෙන්න බලාපොරොත්තු වෙන ඔයාලගේ නිවසින් අද
අදට සමගෙන යනවා. ඉතින් ඔයාලට සුබ දවසක් සුබ සතියන්තයක් පරිස්සමෙන් ඉන්න රසබර දවසක් එහෙනම් ආයිමත් sayonara. I've seen a lot of change, been through a lot of pain. Some things are not the same as they were a year ago, but all will be okay. I move on each and every day. The past is where it stays, way back a year ago. I've changed for the better this time. I thought I would never be fine. I strive just to say I'm alright, and for the first time in a long time I'm alright. I've seen a lot of change, been through a lot of pain. Some things are not the same as they were a year ago,